ඉන්දියාවේ ජනප්‍රිය රංගන ශිල්පීන් බොහොමයක් ඒ තැනට ඇවිත් තිබෙන්නේ ලෝක රුරජින තරඟේ ජයගෙන. ලෝක රුරජින තරඟේ නැතත් ඉන්දියාවේ රංගන ශිල්පීන් බොහොමයක් අඩුම තරමේ දේශීය රුරජින තරඟය හරි ජයගෙන තිබෙනවා. බොලිවුඩ් සිනමාවේ විතරක් නෙවෙයි ඉන්දියාවේ ටෙලිනාට්‍ය නිලියන් පවා අතිශයින් රූමත් වෙලා තියෙන්නේ ඒ හින්දයි. ඒත් අපේ රටේ කතාව ටිකක් වෙනස්. ලෝක රුරජින කොහොමුණත් දේශීය රුරජිනියන් අපේ රටේ හොයාගන්න හරිම අමාරුයි. රුරජිනියක් නිලියක් වුණු අවස්ථා ඊටත් වඩා විරලයි. මේ විද්දී ලංකාවේ ජනප්‍රිය රංගන ශිල්පිනියක් වන විනු උදානි සිරිවර්ධන සුවිශේෂී චරිතයක් වෙන්නේ ඉහත කාරණේ හින්දයි. ඇය කලාවට යොමුවන්නේ ශ්‍රී ලාංකීය රුරජින විදියට වීම තමයි ඒ විශේෂත්වය. රංගන ශිල්පිනියක් වෙන්න ලස්සන ඕනෙම නැහැ. හැබැයි ලස්සන නැතිව රූප රාජිනියක් වෙන්න බැහැ. රූප රාජිනියක් වෙලා රංගන ශිල්පිනියක් බවට පත්වුණු විනු එකයි මේ කතාබහ. මේ දවස්වල මොකද වෙන්නේ? මම රඟපෑවේ ටෙලිනාට්‍යයක් මේ දවස්වල රූපවාහිනී විකාශනය වෙනවා. තවත් ටෙලිනාට්‍යයක වැඩකටයුතු අගෝස්තු මාසයේදී ආරම්භ වෙන්න නියමිත වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ දවස්වල විනු වැඩිය පේන්න නැහැ කියන එකද? ඇයි මේ කාලේ වැඩ අඩු වෙලාද? නැහැ, මං කොහොමත් කරන්න බැරි තරම් වැඩ බදාගන්න කෙනෙක් නෙවෙයි. කොහොමත් එකපාරට නිර්මාණ දෙකක් විතරයි මං බාරගන්නේ. එතනින් එකක් ඉවරුණාට පස්සේ තමයි තව එකක් බාරගන්නේ. මේ දවස්වල ඒ විදිහට තමයි ඉතින්. විනු උදානි සිරිවර්ධන කියන්නේ නිලියක්ද, නිවේදිකාවක්ද, නිරූපණ ශිල්පිනියක්ද? ඔබ කැමති ඔබව කොයි විදිහට හඳුන්වන එකටද? මෙහෙමයි, නිලියක් නිවේදිකාවක් යන දෙවිදියටම මාව හඳුන්වන එකට මං කැමති. ඒ වගේම රූප රාජිනියක් විදියට හැදුන්නුවත් ඒකටත් මං කැමති. එතකොට දැන් නිරූපණය පැත්ත අමතක කරලාද? ඇත්තරම දැන් අඩුවෙම යොමු වෙන්නේ නිරූපණය පැත්තට තමයි. මොකද නිරූපණයට යොමු කරන්න දැන් වෙලාව හරිම අඩුයි. ඒත් නිවේදිකාවක් විදියට කටයුතු කරන එක නම් නැවත ආරම්භ කළා. නිවේදිකාවක් සහ රංගන ශිල්පිනියක් කියන දෙයන්ෂයෙන්ම තමයි දැන් කලාව එක්ක වැඩිපුර සම්බන්ධ වෙලා ඉන්නේ. විනු කලාවට සම්බන්ධ වෙන්නේ මේ ශ්‍රී ලංකා ජයග්‍රහණින් පස්සේ කියන එක හැමෝම දන්න කාරණාවක්. ඇත්තරම ඊට කලින් රංගන ශිල්පිනියක් වීමේ අදහසක් ඔබට තිබුණද? ඇත්තරම නැහැ. අඩුම තරමේ රූප රාජිනියක් වීමේ අදහසක්වත් මට තිබුණේ නැහැ. මගේ තාත්තා තමයි ඒ සඳහා ආයුධ පවා යොමු කරන්නේ. නමුත් මේ ශ්‍රී ලංකා ජයග්‍රහණින් පස්සේ මගේ ගමන වෙනස් වෙනවා. ඒක මගේ ජීවිතේ හැරවුම් ලක්ෂ්‍ය බවට පත් වුණා. ඊට පස්සේ කලාවට සම්බන්ධ වෙන්න ලැබුණු ආරාධනා එක මම රංගනයේ පැත්තට යොමු වෙනවා. නමුත් අපි දන්න විදියට ඔබට ඒ සඳහා බාධාවකුත් තිබුණා. ඇත්තටම ඔව්, මේ ශ්‍රී ලංකා තරඟයේ ජයග්‍රහණය ලැබෙන්නටත් කලින් ඒ තරඟයට සම්බන්ධ වෙලා ඉන්නකොට තමයි මට රංගනයට ආරාධනා ලැබෙන්නේ. මම නිලියක් වෙන එකට අපේ අම්මා පොඩ්ඩක්වත් කැමති වුණේ නැහැ. ගෙදර අනෙක් අයගෙන් විරුද්ධත්වයක් නැති වුණත් පෙර පාසල් ගුරුවරයක් විදියට අම්මා ඒකට දැඩි විරෝධයක් දැක්වුවා. ලංකාවේ රංගන ශිල්පිනියක් සම්බන්ධයෙන් ජනතාව තුළ තිබෙන ප්‍රතිරූපයද ඒකට හේතුව? ඒක තමයි හේතුව. ගොඩක් වෙලාවට නිලියෝ කියලා අපේ මිනිස්සු අමුතු ප්‍රතිරූපයක් මවාගෙන ඉන්නවා. නමුත් කලාවට ආවට පස්සේ මට ඒකෙන් මිදෙන්න හැකියාව ලැබුණා. ඇත්තටම මගේ පළමු නිර්මාණය දැක්කට පස්සේ තිබුණු විරෝධය නැති වුණා කිව්වොත් හරි. මොකද තමන්ගේ ආත්ම ගරුත්වය රැකගෙන වැඩ කරනම නම් ඕනෑම ශේෂ්ත්‍රයක හොඳට ඉන්න පුළුවන්. කලාවට විතරක් නෙවෙයි, හැම ශේෂ්ත්‍රයකටම ඒක අදාළයි. ඇත්තරම අද රංගන ශේෂ්ත්‍රය ගැන පිටින් ඉඳන් බලනයි තමයි ගොඩක් විවේචන කරන්නේ. නමුත් ඒක ඇතුළට ගිහින් කටයුතු කරන අය ඒක ඇතුලේ වෙන්නේ මොකද්ද කියන ඇත්ත දන්නවා. කලාවට යොමුවීම අහම්බයක් කියලා ඔබ කිව්වා. කලාවට සම්බන්ධ නොවුනා නම් මෙද්දී මොන ශේෂ්ත්‍රයට ඔබ සම්බන්ධ වේවි කියලා ඔබ හිතනවද? මං හිතන්නේ එහෙම වුණා නම් මං බැංකු ශේෂ්ත්‍රයේ සම්බන්ධ රැකියාවකට යොමු වේවි. මොකද මං වාණිජංශයෙන් තමයි උසස් පෙළ හැදෑරුවේ. ඒ කාලේ එහෙම බලාපොරොත්තුවක් තමයි මට තිබුණේ. විනු කලාවට සම්බන්ධ වුණේ ටෙලිනාට්‍ය හරහා. නමුත් මේ වෙද්දී ඔබ ජනප්‍රිය සිනමා නිලියක් බවට පත් වෙලා තියෙනවා. ඔබේ සිනමා ගමන ගැන කතා කළොත් ටෙලිනාට්‍ය හරහා කලාවට පිවිසුණත් ඔය දෙකම බොහොම සම්බරව කරගෙන යන්න මට මුලින් දැන්ම අවස්ථාව ලැබුණා. හැම අවුරුද්දකම මට ටෙලි නිර්මාණවලට ආරාධනා ලැබුණා. ඒ වගේම සිනමා නිර්මාණවලටත් සම්බන්ධ වෙන්න පුළුවන් වුණා. මේ වෙද්දී මම රඟපෑව චිත්‍රපට පහක් විතර එන්න තියෙනවා. විනු නිතරම ෆේස්බුක් ලයිව් වෙනවා කියලා ඔබේ රසිකයෝ කතා වෙනවා. ජනප්‍රියත්වය වැඩි කරගන්නද එහෙම කරන්නේ? අනේ නැහැ, මං හරිම අඩුවෙන් තමයි ෆේස්බුක් ලයිව් වෙන්නේ. අලුත් නිර්මාණයක වැඩ කටයුතු පටන් ගනිද්දී ඒ අයගේ ඉල්ලීමට ලයිව් ආවොත් මිසක් මං ලයිව් වෙන්නේ හරිම අඩුවෙන්. විනුගේ ඉදිරි කලා කටයුතු ගැන කතා කළොත්
එහෙම ලොකු සැලසුමක් නැහැ. නමුත් ඉදිරියේදී සිනමාව පැත්තට ටිකක් වැඩිපුර යොමු වීමේ බලාපොරොත්තුවක් තියෙනවා. ඒ කියන්නේ ඉදිරියේදී ඔබ කලාත්මක සිනමාව පැත්තට යොමු වෙනවා කියන එකද? කොහොමත් මම නිර්මාණ තෝරා බේරාගෙන තමයි රඟපාන්නේ. මට ලැබෙන චරිතයට මට සාධාරණයක් කරන්න පුළුවන්ද කියන එක තමයි මං එතනදී මුලින්ම බලන්නේ. මට සාධාරණයක් කරන්න බැහැ, ඒක අපහසුයි කියලා හිතනවනම් මං ඒ චරිතය බාරගන්නේ නැහැ. චරිතය බාරගත්තට පස්සේ අධ්‍යක්ෂකවරයා හා කණ්ඩායමක එකතු වෙලා තමයි එතනින් එහාට ඒ චරිතය නිර්මාණය කරගෙන යන්නේ. ඒ හින්දා සිනමාව පැත්තට වැඩිපුර යොමු වුණත් ඉදිරියේදී නිර්මාණ තෝරා බේරා ගැනීමක් සිද්ධ වෙයි කියලායි මං හිතන්නේ. විනෝ රහසෙම විවාහයට සූදානම් වෙනවා කියලා කතා බහක් පැතිර යනවා. මේකේ ඇත්ත මොකද්ද? ඒ ගැන ඉදිරියේදී ඔයාලට කියන්නම්. තාමත් ඔබ අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටනේ ක්ලික් කිරීමෙන් අපගේ නවතම වීඩියෝ දැන් ඔබට නරඹන්න පුළුවන්.